හරි ඉතින් යාළුවනේ ඔන්න අද සවුන්ඩ් ඔබ්ජෙක්ට් එක සම්බන්ධයෙන් කතා කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලන්ගේ තියෙනවා වොයිස් එකක් එහෙම නැත්නම් සින්දුවක් අපි හිතමු ඔයගොල්ලෝ ළඟ විෂුවල් එක සින්දුවක් එහෙම නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් දාන්න ඉන්නවනම් මොකක් හරි සවුන්ඩ් සම්බන්ධයෙන් දෙයක් කරන්න තියෙනවා නම් MP3 වගේ දෙයක් ඇඩ් කරන්න තියෙනවා නම් ඒ දේ කරගන්නේ කොහොමද කියලා අද කතා කරමු. එතකොට සවුන්ඩ් ඔබ්ජෙක්ට් එකේ කතා කරන්න තියෙන දේවල් ටිකක් අඩුයි. හරි අද දින තවත් විශේෂ දෙයක් තමයි මේ මම දැන් මේ කතා කරන විදිහයි. එහෙමත් නැත්නම් දැන් මේ කතා කරන විදිහයි අන්න ඒ වගේ වොයිස් චේන්ජ් කරගන්න පුළුවන්. ඒ දේ කරගන්න කොහොමද කියලා අපි කතා කරමු. ඒ අතරමැදි වොයිස් දාගන්නත් පුළුවන් අපිට. ඉතින් ඊළඟ දේ තමයි ඔයගොල්ලෝ මෙතනට සවුන්ඩ් එකක් ඇඩ් කරද්දී අපි හිතමු ඔයාගේ වොයිස් එකක් ඇඩ් කරනවා කියලා. එතකොට වොයිස් එකේ ඉන්නේ රෙකෝඩ් ෆයිල් එකක් විතරනේ. එහෙමත් නැත්නම් MP3 ඊට පස්සේ MP4 එකක් වුණත් ඒක මේකේ කන්වර්ට් කරලා එක සැරේ ඔඩියෝ එක ගන්න පුළුවන්. ඒකට මම කියලා දෙන්නම්. ඊට පස්සේ අපිට හිතමු AVI ෆෝමැට් එකෙන් තියෙන ඒවා අන්න ඒ වගේ මේ ගොඩක් ෆෝමැට් වලින් තියෙන ඔඩියෝස් මේකට සපෝට් කරනවා. ඉතින් මම දැන් බ්ලැන්ක් ප්‍රොජෙක්ට් එක ඕපන් කරගන්නවා. බ්ලැන්ක් ප්‍රොජෙක්ට් එක ඕපන් කරගත්තට පස්සේ ඉන්ටර්ෆේස් ඔයගොල්ලෝ හරි ගස්ස ගන්න. ඔයගොල්ලෝ ඊට පස්සේ දන්නවා මෙන්න මෙතනින් තමයි ඉමේජ් ඇඩ් කරන්න තියෙන්නේ. මම මීට කලින් වීඩියෝ එකක් කරා. උතන දකුණු පැත්තේ තියෙන ටැග් එකෙන් ගිහලා බලන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් තියෙන්නේ සවුන්ඩ් ඇඩ් කරන්න. ඊට පස්සේ මෙතනින් තියෙන්නේ වීඩියෝ සෙට් කරන්න. වීඩියෝ සෙට් කරන ගැන මම ඔයගොල්ලන්ට ඊළඟ කියලා දෙන්නම්. සවුන්ඩ් ඇඩ් කරන්න තියෙන්නේ මෙන්න මෙතනින්නේ. ඉතින් මෙන්න මේක බටන් එක ක්ලික් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙතනට සවුන්ඩ් එක ඇඩ් කරගන්න පුළුවන්. මම දැන් මෙන්න මෙතන YouTube ලයිව් එකෙන් ගත්තු සවුන්ඩ් තුනක් තියෙනවා. මම ඒකේ මෙන්න මේ දෙක සිලෙක්ට් කරගන්නම්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මෙතෙන්ට ඔඩියෝ එක ඇඩ් වෙනවා. ඊළඟ දේ තමයි ඔයගොල්ලෝ හිතමු විෂුවල් එක ඒක සාමාන්‍යයෙන් විෂුවල් එකනේ සවුන්ඩ් එකක් ඔයගොල්ලෝ ගන්නෙ මොකක් හරි වීඩියෝ එකක ඔඩියෝ එකක් තියෙනවා කියලා. අන්න ඒ වගේ දෙයකදී ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතනදී සවුන්ඩ් මාක් එකට ගිහිල්ලා ඒ කියන්නේ ඇඩ් සවුන්ඩ් වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට වීඩියෝ එක ක්ලික් කරන්න. මෙතන දැන් මේ මගේ තියෙන වීඩියෝ එකක්. මෙන්න මේ විදිහට මෙතන තියෙන වීඩියෝ එකේ මාක් කරලා ඊට පස්සේ මේකේ තියෙන සවුන්ඩ් එකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට ඕකේ තියෙන සවුන්ඩ් එකත් අපිට කන්වර්ට් කරලා ඔඩියෝ එක විතරක් මෙතන ගන්න පුළුවන්. ඕනම ඔයගොල්ලන්ට පොඩ්ඩක් ප්ලේ කරලා වෙන්නන්නම්. මේ විදිහට ඔයගොල්ලන්ට සවුන්ඩ් එක විතරක් වුණත් වීඩියෝ එක තියෙන ගන්න පුළුවන්. ඊළඟ දේ තමයි සවුන්ඩ් එකක් විෂුවල් එකක තියෙන සවුන්ඩ් එකක් ගන්නවා නම් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ගන්නත් පුළුවන්. මම දැන් මේ කලින් සවුන්ඩ් එක අයින් කරගන්නම්. ඉතින් ඔයාලා යන වීඩියෝ කියන එකට ඇඩ් වීඩියෝ කියන එකට ගියට පස්සේ ඔයගොල්ලන්ට උමනා කරන වීඩියෝ එක තෝරන්න මෙතෙන්ට. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් වීඩියෝ එක මෙතෙන්ට ඇඩ් කරගත්තට පස්සේ මෙතන ප්‍රොපර්ටි වින්ඩෝ එක ඕපන් වෙනවා. එහෙම නැත්නම් මෙතන රයිට් ක්ලික් කරලා ප්‍රොපර්ටි වින්ඩෝ එක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් ප්‍රොපර්ටි වින්ඩෝ එකේ පොඩ්ඩක් පල්ලෙහාට මෙන්න මේ විදිහට ඇදලා බලන්න. එතන තියෙනවා split to video and audio කියලා. ඒ කියන්නේ වීඩියෝ එකයි ඔඩියෝ එකයි දෙකක් වෙනවා. ඉතින් එතකොට මෙන්න මේ විදිහට ඒකේ ඔඩියෝ එක උඩට එනවා. ඒ කියන්නේ ඔඩියෝ එක වෙනම සහ වීඩියෝ එක වෙනම එනවා. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් වීඩියෝ එක ඩිලීට් කරලා ඔයගොල්ලන්ට මෙන්න මෙතන තියෙන වීඩියෝ එක ඩිලීට් කරලා දාලා ඔඩියෝ එක විතරක් තියාගන්න මෙන්න මේ විදිහට. මම දෙකත් අයින් කරගන්නවා. ඉතින් ඔය විදිහට තමයි ඔයගොල්ලන්ට මේ සවුන්ඩ් එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න තියෙන්නේ. හරි ඉතින් යාළුවනේ අපි මුලින්ම කතා කරමු කොහොමද මේ වොයිස් චේන්ජ් කරගන්නේ කියලා. වොයිස් චේන්ජ් කරගන්න ඔයගොල්ලන්ට මුලින්ම ඕනේ ඔයගොල්ලන්ට වොයිස් එකක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ වොයිස් එකක් චේන්ජ් කරනවා නම් වොයිස් එකක් ඕනේ. සවුන්ඩ් එකක් ඒ කියන්නේ සින්දුවක් වගේ වොයිස් චේන්ජ් කරනවා නම් සින්දුවක් ඕනේ. ඉතින් මම දැන් මෙතනදී වොයිස් එකක් ගන්නම්. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දැකලා ඇති මේ ඇල්වින් සෝංග් තියෙනවා YouTube එකේ. අන්න ඒ වගේ ඇල්වින් සෝංග් හදන්න මෙන්න මේ වගේ වොයිස් චේන්ජ් කරලා. ඉතින් අපි දැන් යමු වොයිස් චේන්ජ් කරන්න කොහොමද කියලා බලන්න. මම මෙතෙන්ට මගේ වොයිස් එකක් ඇඩ් කරගන්න. මොකද සෝංග් එකක් ඇඩ් කරගත්තොත් මම මේකට කොපිරයිට් වදී කියලා පොඩි රිස්ක් එකක් තියෙන හින්දා. ඉතින් මම මෙතෙන්ට වොයිස් එකක් මගේ ඇඩ් කරගන්නවා. ඉතින් වොයිස් එක ඇඩ් කරගෙන මම දැන් මේ කලින් වොයිස් එක ඩිලීට් කරන්න. සවුන්ඩ් දෙක දැනට මගේ දැන් මේ කලින් තියෙන සවුන්ඩ් දෙක මම ඩිලීට් කරන්නම් දැනට. එතකොට දැන් මගේ මෙන්න මෙතන තියෙනවා වොයිස් එක. මම ඔයගොල්ලන්ට මුලින් ප්ලේ කරලා වෙන්නන්නම් මගේ තියෙන වොයිස් එක. ඉතින් මෙන්න මේකේ වොයිස් චේන්ජ් කරමු. මේක ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරලා මේ කර්සර් එක මූලටම අරන් යන. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ පොසිෂන් එකට අරන් යන්න වොයිස් එක චේන්ජ් වෙන්න ඕනි තැන ස්ටාර්ට් එකට. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන ඔඩියෝ ඉෆෙක්ට් කියන එකට කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට එනවා ඇම්ප්ලිටියුඩ් කියලා එකකුයි ඩිලේ ඊට පස්සේ ෆිල්ටර්ස් ඊට පස්සේ ටයිම් ස්ට්‍රේට් පිච් ෂිෆ්ට් කියලා එකක්. අන්න එතනින් ඔයගොල්ලෝ යන්න
pitch shift කියන එකට අනදෙන pitch shift කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට object position setting එක එනවා. කියන්නේ ඔයගොල්ලන්ගේ object එකේ position එක හරි ගස ගන්න. ඊට පස්සේ මෙතන okay කරාට පස්සේ shift එක හැදෙනවා. මෙතනදී වෙන්නේ ඔයගොල්ලන්ගේ pitch එක වෙනස් කරන එකක්. ඒ කියන්නේ tempo වෙනස් කරනවා වගේ. මෙතනදී ඔයගොල්ලන්ට අගයක් දෙන්න පුළුවන් tempo එකට. හරි මෙතනදී වෙන්නේ ඔයගොල්ලන්ගේ tempo එක වෙනස් කරන එකනේ. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් පෙන්නනවා property window එක. ඔයගොල්ලෝ property window එක ගන්න දන්නවනේ දැන් කලින් videos බලලා. ඉතින් property window එකේ ඔයගොල්ලන්ට තියෙනවා ටිකක් පල්ලෙහාට යද්දී මෙන්න මෙතන තියෙනවා semitonnes කියලා එකක්. අනදෙන semitonnes කියන එකෙන් තමයි ඔයගොල්ලන්ට මෙතන අගය දෙන්න තියෙන්නේ. මම දැන් මෙතන 3 වගේ අගයක් දෙන්නම්. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට දශම ගණන් හිටම දෙන්න පුළුවන් මේකේ. ඉතින් මම මේ විදිහට 3 දීලා මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් play කරලා පෙන්නන්නම් කොහොමද මේකේ මේ voice එක කියලා. ඉතින් මගේ මුලින්ම තිබ්බ sound එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මම අර ඔයගොල්ලෝ කලින් දැක්කනේ මගේ මෙතනින් 3ට විතර දැම්මම තිබ්බ එක. මම දැන් මෙතනින් දාන්නම් රින ගානකට. රින ගානකට කියන්නේ රින කහලා ඊට පස්සේ මම දාන්නම් 5ට වගේ. රින 5 වගේ බලමු කොහොමද කියලා අපි sound එක. අපි තව එකක් බලමු නම් 4ට 3ට වගේ රින 3. ඉතින් අන්න විදිහට තමයි ඔයගලන්ට voice change කරගන්න තියෙන්නේ. tempo වෙනස් කරනවා කියන්නේ මේකට තමයි tempo change එක කියන්නේ. ඔයගලන්ට මෙන්න මෙතනින් මේ විදිහට ඔයගලන්ට ගිහලා ඕන නම් tempo එක වෙනස් කරගන්න පුළුවන්. මෙතන මේ 0 කියන්නේ අපේ original sound එක. ඊට පස්සේ උඩ ධන ලකුණු වලින් තමයි රැල්වෙන්ගේ song වගේ දාන්න තියෙන්නේ. පල්ලෙහා තියෙනවා පොඩ්ඩක් ඒකේ pitch එක වැඩි අඩු වෙලා. ඔයගලන්ට ඒක පොඩ්ඩක් use කරලා බලන්න. ඔයගලන්ගේ සාමාන්‍ය දැන් මගේ tempo එක 3ට දැම්මට වඩා ඔයාගේ tempo එක 3ට දැම්මම voice එක ඊට වඩා වෙනස් වෙන්න පුළුවන්. මොකද මේ sound එකෙන් sound එකට voice එකෙන් voice එකට වෙනස් වෙනවා. ඒක තමයි voice change එක කියන්නේ. හරි මගේ දැන් මෙතන මේ pitch එක delete කරලා දානවා. ඔයගොල්ලෝ දැන් දන්නවනේ voice change කරන්න. හරි යාළුවනේ ඊළඟට තියෙන්නේ sound එක කොහොමද cut කරන්න කියලා කතා කරන්න. හරි ඔයගොල්ලෝ මුලින්ම මෙන්න මේ විදිහට play කරන්න. play කරලා ඔයගලන්ට අවශ්‍ය තැන තියෙනවනේ. අවශ්‍ය තැනින් pause කරලා ඔයගොල්ලෝ මෙන්න මෙතන තියෙනවා කතුරක් වගේක්. ඒ කියන්නේ cut fragment එක, cut out fragment එක. අනදින තියෙනවා trim start එක. trim start එකේ click කරාට පස්සේ මෙන්න මෙතන ඉඳන් තමයි මේ ටික තමයි මේ ඉතුරු වෙන්නේ. මේ ටික cut වෙනවා මම ඔයගොල්ලන්ට click කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට. හරිද? එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට එතනින් තියෙනවා trim end කියලා. ඒ කියන්නේ මෙන්න මේ ටික, ඒ කියන්නේ මුල් ටික තමයි ඉතුරු වෙන්නේ. මෙන්න මේ විදිහට. හරිද? එතකොට ඒක ඉතුරු වෙන්නේ මුල් ටික. හරිද? ඔයගොල්ලන්ට තේරුණානේ එතනදී වෙන දේ. මම දැන් ආයෙ බැක් වෙන්නම්. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන තියෙනවා split into parts එක. ඕකෙදි වෙන්නේ ඔයගොල්ලන්ට කොටස් වශයෙන් මේක කඩා ගන්න පුළුවන්. දැන් අපි හිතුව මෙතනදී ඔයගොල්ලන්ට දෙපස කැඩෙන්න ඕනි කියලා. මෙන්න මේ විදිහට කඩා ගත්තා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනදී කඩා ගන්න ඕනි කියපුවා. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට කර්සර් එක අරන් ගිහිල්ලා මෙන්න මෙතන තියෙන split into parts එකෙන් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට කොටස් වශයෙන් මේක ස්ප්ලිට් කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් උමනා වෙන දෙයක් තමයි ඔයගොල්ලන්ට වීඩියෝ එඩිටින් කරන වෙලාවල් වලට සාමාන්‍යයෙන් ස්පීඩ් කරනවා නම් වීඩියෝ එක ස්පීඩ් කරනවා නම් මෙන්න මේ විදිහට කැඩුවා. අවශ්‍ය තැනින් ආයෙ කැඩුවා. මේක ස්පීඩ් කරා. අන්න ඒ විදිහට තමයි කරගන්න තියෙන්නේ. හරි. ඔන්න දැන් කතා කරමු තවත් දෙයක්. ඔන්න අලුත්ම දෙයක් කතා කරමු. ඒ කියන්නේ ඕගොල්ලෝගේ voice එක එහෙම නැත්නම් song එක ඉස්සරහින් නම් පිටිපස්සට යන්නේ. ඉතින් අපි කරමු පිටිපස්සේ ඉඳන් ඉස්සරහට යන්න. ඒ කියන්නේ වීඩියෝ ඒ කියන්නේ sound එක reverse කරමු. ඉතින් reverse කරනවා නම් ඔයගලන්ට කරන්න තියෙන්නේ මම දැන් මේ cut කරගත්ත ඔක්කොම ටික ආයෙසටයක් undo කරගන්නම්. හරි. මේක reverse කරගන්න තියෙන්නේ. හරි. ඊළඟට කරගන්න තියෙන්නේ මෙතන audio effect කියලා එකක් තියෙනවා. audio effect කියන එකට ගියාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට මම අර කියපු options ටික තමයි තියෙන්නේ. මෙතන තියෙනවා special කියන එකේ reverse කියලා. අනේ reverse කියන එක click කරාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට මේ reverse එකක් හැදෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ play කරලා බලන්න මේ sound එක reverse වෙනවා. ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලෝ reverse කරන්න වගේ දෙයක් ඕන නම් voice එක reverse කරගන්න ඕන නම් ඔයගොල්ලෝ ඒක use කරලා බලන්න. හරි. ඊළඟට කතා කරන්න තියෙන ඔයගොල්ලන්ට විශේෂම දේ තමයි audio එකේ sound එක අඩු වැඩි කරගන්න. ඒ කියන්නේ volume එක අඩු වැඩි කරගන්න. ඉතින් ඔයගොල්ලෝ property window එකට යන්න. property window එකේ ඔයගොල්ලන්ට මේ විදිහට පල්ලෙහාට යද්දි බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා audio volume කියලා. simple B එකයි capital B එකයි. ඒ කියන්නේ sound gain එක, ඒ කියන්නේ sound gain of object කියන එක. මෙතනදී ඔයගලන්ට පුළුවන් sound එකේ
වොලියුම් එක අඩු වැඩි කරගන්න ඔඩියෝ එකේ වොලියුම් එක අඩු වැඩි කරගන්න මෙන්න මේ විදිහට සාමාන්‍යයෙන් මම බෑග්ග්‍රවුන්ඩ් මියුසික් දාන වොලියුම් එක තමයි ඍණ 20 5 24 23 22 21 වගේ සවුන්ඩ් එකක් තමයි යන්නේ මගේ මේ බෑග්ග්‍රවුන්ඩ් වොයිස් එක. ඊට පස්සේ මගේ මේ සවුන්ඩ් එක කියන්නේ ඒ කියන්නේ මගේ වොයිස් එක සාමාන්‍යයෙන් මම පොඩ්ඩක් වැඩි කරන කියන්නේ මේක තියෙදි තියෙන 0 එකේනේ. මම 0 එකේ ඉඳන් වැඩි කරනවා 4ට 3ට විතර වැඩි කරනවා. එතකොට තමයි ඔයගලන්ට පොඩ්ඩක් සවුන්ඩ් එක වැඩි වෙන්නේ. හැබැයි මේ සවුන්ඩ් එක වැඩි කරගන්නත් එපා වැඩි අඩු කරගන්නත් එපා. මොකද මේ සවුන්ඩ් එක 30න් පල්ලෙහා යනවා කියන්නේ සවුන්ඩ් එක පොඩ්ඩක් අයින් වෙලා යනවා වගේ. වැඩි කරනවා කියන්නේ ෆුල් එතනදී පොඩ්ඩක් සවුන්ඩ් එකේ ක්වොලිටි එක අඩු වෙනවා. බලන්න මෙතන තියෙනවා කටින් ඇන්ඩ් ස්ප්ලිටින් කියලා. අන්නේ කටින් ඇන්ඩ් ස්ප්ලිටින් එකට ගියාට පස්සේ ඔයගලන්ට පුළුවන් වොයිස් එකේ උමනා කොටස් ටික කට් කරන්න. හරි යාළුවනි ඉතින් මම කට් ඇන්ඩ් ස්ප්ලිටින් එක ගැන මම වෙනම ඔයගලන්ට වීඩියෝ එකක් ගේන්නම්. හරි එහෙනම් ඉතින් අද මෙච්චර තමයි කතා කරන්න තියෙන්නේ සවුන්ඩ් ඔබ්ජෙක්ට් එක සම්බන්ධයෙන්. ඊළඟ ඉරිදා 9:00ට හම්බ වෙමු අපි වීඩියෝ ඔබ්ජෙක්ට් එකත් එක්ක වැඩ කරන්න කොහොමද කියලා වීඩියෝ එකක් ඔයගොල්ලන්ගේ Vsdc එක රැඩ් කරලා ඊට පස්සේ කට් කරලා ඒක රිවර්ස් කරන්න ඒ වගේ වීඩියෝ වලට දාන්න පුළුවන් හැම දෙයක් ගැනම කතා කරමු. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.